අපි අද බලමු ලෝකයේ තියෙන අමුතුම සහ දුර්ලභම කෙසෙල් වර්ග පහක් ගැන. අංක 5 හුවා බනානා. ප්‍රමාණයෙන් විශාල මහත මේ කෙසෙල් හවයි රටේ වගා කරනවා. මේ කෙසෙල් ආහාර පිසීමට ජනප්‍රියයි. තැඹුවාම අල රසයට සමාන රසයක් මේ කෙසෙල් ගෙන දෙනවා. මෙහි එක ගෙඩියක ඩොලර් 5ක් විතර වෙනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකා මුදලින් එක ගෙඩියක් රුපියල් 1500ක් විතර වෙනවා. අංක 4 ජයන්ට් හයිලන්ඩ් බනානා. යෝධ කෙසෙල්. ලෝකයේ තියෙන විශාලතම කෙසෙල් වර්ගයක් වන මෙහි එක ගෙඩියක් සෙන්ටිමීටර 30 සිට 40 දක්වා විශාලයි. ඉතාම පැණි රසයි. මේ කෙසෙල් වර්ගය වැඩිපුර වගා කරන්නේ පැපුවා නිව් ගිනියාව, ඉන්දුනීසියාව සහ පිලිපීන වැනි රටවල් තුලයි. මේ කෙසෙල් ගෙඩියක් ඩොලර් 15ක් විතර වෙනවා. ලංකා මුදලින් ගෙඩියක් 4500ක් විතර වෙනවා. අංක 3 ප්‍රේයිං හැන්ඩ්ස් බනානා. ගෙඩි දෙක බැගින් එකට ඇලී පිහිටන නිසා යාඥා කරන දෑත් වගේ පෙනෙන ඉතාම දුර්ලභ කෙසෙල් වර්ගයක්. මෙම කෙසෙල් වර්ගය වැඩිපුර වගා කරන්නේ ඉන්දුනීසියාවේ සහ පිලිපීන රට තුලයි. මෙහි එක ඇවරියක් ඩොලර් 80ක් විතර වෙනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකා මුදලින් 25,000ක් විතර වෙනවා. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ලයික් එකකුත් දාගෙනම යන්න. අංක 2 1000 finger banana. එක කැනක කුඩා කෙසෙල් ගෙඩි 517 අතර ප්‍රමාණයක් හැදෙනවා. ගෙඩි කුඩා වුණත් ඉතාම පැණි රසයි. මේ කෙසෙල් වර්ගය වැඩිපුර වගා කරන්නේ චීනයේ සහ තායිලන්තයේ වැනි රටවල් තුලයි. මෙම කෙසෙල් වල සම්පූර්ණ කැනම ඩොලර් 150ක් විතර වෙනවා. ඒ කියන්නේ ලංකා මුදලින් මුළු කැනම 50,000ක් විතර වෙනවා. අංක 1 variegated banana. ලෝකයේ මිල අධිකම කෙසෙල් වර්ගය වන්නේ මෙයයි. මෙහි කෙසෙල් කොළවලත් සුදු පාට ඉරි ඔබට දැක ගන්න පුළුවන්. ඒ වගේම ගෙඩිවලත් සුදු සහ කොළ පැහැති ඉරි පිහිටා තිබීම මෙහි විශේෂත්වයයි. මේ කෙසෙල් වැඩිපුර වගා කරන්නේ ඇමරිකාව, හවායි, ඉන්දුනීසියාව සහ තායිලන්තය වැනි රටවල් තුලයි. අලංගාව ශාකයක් ලෙස වගා කරන මෙහි පැලයක් ඩොලර් 600ක් විතර වෙනවා. ඒ කියන්නේ එක පොඩි පැලයක් ශ්‍රී ලංකා මුදලින් ලක්ෂ 2ක් විතර වෙනවා. ඉතාම දුර්ලභ හේතුව නිසාම වැඩි මිල ගණන් වලට අලෙවි වෙනවා. ඉදිරියටත් මේ වගේ වටිනා වීඩියෝස් බලන්න කැමති නම් අපේ පේජ් එකත් ෆලෝ කරලා තියාගන්න.